ෆ්‍රෙන්ඩ්ස්, ඔන්න ඉතින් මම අද ගේන්න යන්නේ. ඉතින් කොමෙන්ට් හයිඩ් වෙලා තියෙනවා සමහරුන්ගේ වීඩියෝ වල. ඉතින් මම අද කියලා දෙන්න යන්නේ හයිඩ් වෙච්ච කොමෙන්ට් කොහොමද ගන්න කියලා. ඉතින් ඔයාගේ ෆෝන් එකේ එක මූඩ් එකක් ඔන් වෙලා තියෙනවා. ඒක නිසා ඔයාට අනිත් අයගේ කොමෙන්ට් පෙන්වන්නේ නෑ. ඉතින් මම අද මේකට විසඳුමක් කියලා දෙනවා. ඉතින් ඔයා අද වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න, වීඩියෝ එක මහ ලොකු වෙලාවක් යන්නේ නෑ. ඉතින් ඔයා තාම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් නම් ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් එහෙම වීඩියෝ ලයික් එකක් දාන්න. එහෙනම් අපි බලමු මොකද්ද වෙලා තියෙන්නේ. ඉතින් ඔයා මුලින්ම ඔයාගේ මේ දැන් කොමෙන්ට් හයිඩ් වෙලා නේ, ඒ කියන්නේ ඔයා කොමෙන්ට් පෙන්වන්නේ නෑනේ. ඉතින් ඔයා මේක හදාගන්න නම් මුලින්ම ඔයාගේ YouTube app එකට ගිහිල්ලා ඔයාට පේන පහළින් You කියලා තැනක් තියෙන්නේ. අන්න ඒ ඔයා You කියන තැනට යන්න. එතෙන්ට ගිහිල්ලා ඊට පස්සේ ඔයාගේ YouTube channel එක පෙන්නයි. ඔයා YouTube කරන කෙනෙක් නම් සමහර විට ඔයාට පේනවා දකුණු පැත්තේ ඉහළ කෙළවරේ මෙන්න මේ settings icon එකක් තියෙන්නේ. අන්න ඔයා settings icon එක උඩ ඔයා එකපාරක් ඔබන්න. ඊට පස්සේ ඔබලා ඔයාට උඩින්ම පේනවා ජෙනරල් කියලා සෙටින් එකක් තියෙන, අන්න එතෙන්ට යන්න. හරි, ඉතින් එන්න එතෙන්ට ගියාම ඔයා දැන් පල්ලෙහාට යන්න ඕනේ. ඔයාට පල්ලෙහාට ගියාම බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මෙන්න මෙහෙම තියෙනවා. මේ තියෙන්නේ මෙන්න මෙතන. මෙන්න මේක නිසා තමයි ඉතින් ඔයාගේ කොමෙන්ට් ටික හයිඩ් වෙලා තියෙන්නේ. මේක ඉතින් ඉනේබල් කරපු නිසා තමයි ඒක සාමාන්‍ය ඉනේබල් වෙලා තියෙන්නත් පුළුවන්. ඒක නිසා තමයි ඉතින් ඔයාගේ කොමෙන්ට් ටික හයිඩ් වෙලා තියෙන්නේ. ඔයා ඉතින් මේ වම් පැත්තට කරලා ඩිසේබල් කරගන්න. හරි, ඉතින් දැන් මං බලන්න කොමෙන්ට් කොහොමද මේ වෙන්නේ කියලා. හරි, ඉතින් මං දැන් මගේ YouTube app එකට ඇවිල්ලා මං දැන් වීඩියෝ බැලුවා. ඉතින් මේ වල කොමෙන්ට් පෙන්නනවා. ඉතින් ඔයාත් මේ විදිය කරන්න 100%ක් සාර්ථකයි. එහෙනම් ඉතින් තවත් අලුත් දවසක අලුත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු. ඔයා තාම මගේ channel එක ඉතින් subscribe කරපු නැති කෙනෙක් නම් ඉතින් subscribe කරන්න. ඉතින් එහෙම වීඩියෝ එකට like එකක් දාන්න. හරි, එහෙනම් ඔබ සැමට සුබ දවසක්.